Hi everyone, welcome back to English Line. අද ලෙසන් එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ will කියන අනාගත කාලය හංග වෙන modal verb එක කොහොමද අපි නිවැරදිව භාවිතා කරන්න ඕනි කියලා. අපිට යම්කිසි දෙයක් අනාගතයේදී වෙනවා කියලා කියන්නත්, යම්කිසි මොන හරි දෙයක් අනාගතයේදී කරන්න ඉන්නවා කියලා කියන්නත් මේ will පදය භාවිතා කරනවා. කෙටියෙන්ම කිව්වොත් අනාගතයේදී ඔයා ඉස්සරහට කරන්න ඉන්න දේ කියද්දී will භාවිතා කරලා ඒ දේ කියන්න පුළුවන්. මුලින්ම will කියන modal verb එකේ uses එහෙමත් නැත්නම් භාවිතයන් ගැන කිව්වොත් මෙහිදී singular plural කියලා කිසිම ભેදයක් නැතුව ඒක වචන පද එකත් බහුවචන පද එකත් will එකම විදිහට තමයි භාවිතා කරන්නේ. අපි යම්කිසි දෙයක් ඉස්සරහට කරන්න ඉන්නවා කියලා කියද්දී අපි කියන වාක්‍යයේ subject එකට ඒ කියන්නේ වාක්‍යයේ කර්තෘ පදයට will කියන පදය එකතු කරන්න ඕනි. උදාහරණ I will, we will, you will, they will, he will, she will, it will. මේ වාක්‍ය අසම්පූර්ණයිනේ. මොකද මේක කරන්න කෙනා හිටියට කරන්නේ මොකක්ද මොන ක්‍රියාවද කියලා දාලා නැහැ. ඒ වගේම ඒක කොයි කාලෙද කවද්ද කරන්න ඉන්නේ කියලා දක්වලත් නැහැ. ඒ නිසා මේ වාක්‍යයට subject එකට පසුව will වලට පසුව කරන ක්‍රියාව verb එක එකතු කරන්න ඕනේ. subject එකට will වලට පස්සේ කරන ක්‍රියාව verb එක එකතු කරන්න ඕනේ. උදාහරණ බලමු. I will go. මම යන්න ඉන්නවා. They will do it tomorrow. ඔවුන් ඒක හෙට කරයි. Taruka will arrive on time. Taruka වෙලාවට එයි. You will pass the exam. ඔබ විභාගය සමත් වෙයි. මේ ආකාරයට ඉදිරියට කරන්න යන වැඩ පිළිබඳව will යොදාගෙන ඔයාට කියන්න පුළුවන්. තවත් දෙයක් කිව්වොත් spoken English වලදී අපි මේ will කියන පදය contraction form එකෙන් තමයි හුඟක් වෙලාවට භාවිතා කරන්නේ. ඒ කියන්නේ will කියන පදය subject එකත් එක්ක කෙටි කරලා තමයි කියන්නේ මෙන්න මේ විදිහට. I will නම් I'll. You will, you'll. He will, he'll. She will, she'll. We will, we'll. මම යනවා කියන වාක්‍ය ඉංග්‍රීසි වලින් කිව්වොත් I will go. එතකොට I will go කියන වාක්‍ය contraction form එකෙන් කියන්නේ I'll go. දෙවෙනි උදාහරණය ගත්තොත් ඔහු මහන්සි වී වැඩ කරයි. He will work hard. contraction form එකෙන් කොහොමද කියන්නේ? He'll work hard. තුන්වෙනි උදාහරණය. ඔවුන් අප්පුඩි ගසයි. They will clap. They'll clap. දැන් අපි බලමු will භාවිතා කරලා අනාගතයේදී යම්කිසි දෙයක් සිද්ධ වෙයිද සිද්ධ කරයිද කියන එක අපි ප්‍රශ්නකින් අහන්නේ කොහොමද කියන එක. will වලින් ප්‍රශ්නයක් අහද්දී will කියන පදය වාක්‍යයේ මුලට ගත යුතුයි. වාක්‍යයේ මුලට will කියන පදය අරගෙන subject එක will වලට පසුව තමයි යෙදෙන්නේ. උදාහරණ She will go home tomorrow. ඇය හෙට ගෙදර යයි. එක ප්‍රශ්නාර්ථයක් වෙන්නේ Will she go home tomorrow? ඇය හෙට ගෙදර යයිද? Number 2. මම එය කරන්නම්. I will do it. මම එය කරයිද? Will I do it? ඔවුන් එයි. They will come. ඔවුන් එයිද? Will they come? මීළඟට අපි බලමු will කියන modal verb එකේ negative form එක එන්නේ කොහොමද කියලා. අනාගතයේදී යම්කිසි දෙයක් වෙන්නේ නැහැ, කරන්නේ නැහැ කියන එක අපි කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? මෙහිදී කලින් ආකාරයටම
will වගේම තමයි will not කියන ෆෝම් එක භාවිතා කරන්නේ. will කියන දෙයක් කරන්න ඉන්නව නම් ඒ වගේම දෙයක් කරන්න නැත්නම් ඒකේ නෙගටිව් ෆෝම් එක තමයි will not. උදාහරණ I will not. You will not. They will not. She will not. He will not. It will not. කලින් වගේම මෙහිදෙත් will not වලට verb එක කරන ක්‍රියාව අනිවාර්යෙන්ම එකතු කළ යුතුයි. ඒ අනුව අපි මීළඟට උදාහරණ කීපයක් විමසා බලමු. I will not go. මම යන්නේ නැහැ. They will not come. ඔවුන් එන්නේ නැහැ. You will not pass. ඔබ සමත් වෙන්නේ නැහැ. She will not cry. එයා අඬන්නේ නැහැ. They will not win the match. ඔවුන් තරගය දිනන්නේ නැහැ. Madara will not complete the work. Madara වැඩේ සම්පූර්ණ කරන්නේ නැහැ. He will not talk to James. ඔහු ජේම්ට කතා කරන්නේ නැහැ. will not වලත් spoken English වලදී අපිට contraction form එකක් තියෙනවා. will not වල contraction form එක තමයි want. will not කියන්නේත් want කියන්නේත් මෙහිදී දෙකම එකයි. ඕල වාක්‍යයකදී එක්ක භාවිතා කරන්න ඕනේ will not. එහෙමත් නැත්නම් want. දෙකම එකට වාක්‍යය භාවිතා කරන්නේ නැහැ. මෙහිදී spoken English වලදී බහුලවම භාවිතා කරන්නේ want කියන පදයයි. උදාහරණ I will not go. මම යන්නේ නැහැ. I won't go. ඇය ඒ නවකතාව කියවන්නේ නැති වෙයි. She will not read that novel. She won't read that novel. අමල් ජිම් එකට යන්නේ නැති වෙයි. Amal will not go to gym. Amal won't go to gym. අද ලෙසන් එක මෙතනින් අවසන්. will කියන model verb එකත් නිතරම එදිනෙදා ජීවිතයේදී අපිට භාවිතා වෙන නිසා මේකත් important lesson එකක්. හොඳට practice වෙන්න. ඔයාලා will භාවිතා කරලා sentences හදලා comment section එකේ දාන්න. So that's it for today. Stay tuned. See you soon.